ලංකාවේ ජනහද දිනු ඇත්ත ඇතිසැටියෙන් කියන ජනප්‍රියම ප්‍රවෘත්ති විකාශය සියත නිවුස් සමග එකතු වෙන්න ඔබ කැමතිද? ප්‍රාදේශීය මාධ්‍යවේදී කුලස ඔබේ ගමේ තොරතුරු රටට කියමුද? වයස වරුදු 18ත් 40ත් අතරද? අපොස සාමාන්‍ය පෙළ සමත්ද? ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවද? එන්න අපි ඔබට නොමිලේ පුහුණු සමග සහතිකයක්ද ලබා දෙන්නෙමු. ඔබේ ගම ගැන රටට කියමු. අපි ඔබේ නම රටට කියන්නම්. ඇතුගල්පුරය මේ රටේ සංකේතයක්. මහියංගණය කියලා කියන්නේ ආදිවාසී ජනතාවගේ උරුමය කියාපාන හරි අපූරු නගරයක්. අම්බලංගොඩ කිව්වහම වෙස් මුහුණු කර්මාන්තයක් එක්ක තියෙන උපන්දේ දැතිවක්. රටට දොළගිය නගරය රත්නපුරය කිව්වොත් මම නිවැරදි. කළුතර කියන්නේ දෙස් විදෙස් සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත්ත නගරයක්. ලිපිකවරේ ඉහළින් සීත ප්‍රාදේශීය වාර්තාකරු තරතුර ඔබේ දිස්ත්‍රික්කය නම ගම දුරකථන අංකයේ සමග අයතුම් පතක් සීත ප්‍රවෘත්ති අධ්‍යක්ෂ අංක 117 10 හොරුපිටිය වැව පාර කොළඹ 2ට යොමු කරන්න.